Hello guys. අද මං ඉන්නේ කාන්තාරයක් මැද. අදත් සුපිරි ප්ලේස් එකට යන්නයි හදන්නේ. මෙන්න මචං ප්ලේස් එක. අද පිරමීඩයක් අස්සට රිංගන්නයි යන්නේ අපි. මේක නම් පට්ට ආතල්. පැන්ඩෝ උඹ පරක්කුයි බං. මෙන්න මේක තමයි රහස් දොර මං හොයාගත්ත. යමන් අපි ඇතුළට. අම්මට සිරි. අඩෝ ඔබ සුපිරි පොරක් මහසොන් අයියේ. යමු අපි ඇතුළට. යකෝ මේක ඇතුලේ නම් සුපිරි. ඒ වුණාට පොඩි බයකුත් තියෙනවා. මාත් එක්ක ඉද්දි උඹට මොන බයක්ද යකෝ? මට තමයි ඔක්කොම බය. වරෙන් යන්න ඇතුළට. අඩේ මෙතන උගුලක් යකෝ. අපි ඉවරයි බං. හෙල්ලෙන්න එපා පැන්ඩෝ. මේක අටවපු උගුලක් පරිස්සමින් යන්න වෙනවා මෙතනින්. බුදු අම්මෝ මගේ පස්ස පැත්ත. ඇයි යකෝ මේ හැම එකාම මගේ පස්ස පැත්ත ටාගට් කරන්නේ? උඹලත් ආසයි යකෝ මන් වගේම උඹේ පස්ස පැත්තට. අන්න යකෝ පෙට්ටියක්. අපි කඩමුද ඒක? උඹම කඩපන් පෙට්ටිය. උඹටනේ පෙට්ටි කඩලා හොඳට පුරුද්ද තියෙන්නේ. අම්මෝ යකා. අම්මෝ මහ බයකුත්. අඩෝ මං කිව්වේ බං මොකෙක් හරි හිටියා මං ඌගේ පස්සේ පැන්නුවා යකෝ. මට හිතුණා මහසෝන් අයියේ කමක් නෑ. මෙන්න යකෝ මේ යකා නැගිට්ටා. මහසෝනෝ මූ අපිට කෙලි දුවපල්ලා. ඕ මග දුවපන්. තව පොඩ්ඩෙන් ඉවරයි යකෝ අපි. අම්මෝ ඌගේ සයිස් එක. අඩේ මහසෝනට මොකද වුනේ? පොර අතුරුදහන් වෙලානේ. අඩෝ මම නම් තවත් ඉන්නේ නෑ මේ ගුබ්බෑයමේ. මම යනවා ගෙදර. A few moments later. අඩෝ බං මං මේ මමි අයියට ආදරේ බං. මෙයා මට ලොලිපොප් කැවුවා මූ හොඳ පොරක්. ඊය බං මොනවද යකෝ මේ වෙන්නේ? මම යනවා යකෝ ගෙදර උඹ ඕක එක්ක පවුල් කාපන්. අඩෝ අරුන් දෙන්න දැන් ජිගි ජිගි කරලා පිරමීඩේ හොල්ලනවා ඇති යකෝ. ඊය බං. මොකද්ද බං ඒ සද්දේ? උන් දෙන්න පිරමීඩේ බිමට සමතලා කරලා තමයි නවතින්නේ යකෝ.